ආයිබෝන් යාළුවනේ. ඔන්න අද මම ඔයාලව අරගෙන යන්න හදන්නේ මේ දවස්වල මුළු ලෝකයේ මුඩු යටු කරපු හැමෝම පිස්සු වෙනවා වගේ බලන අලුත්ම K-drama එකක් වෙතටයි. 2026 අවුරුද්දේ කොරියානු සිනමා කර්මාන්තය ඇතුලේ ලොකුම පෙරලියක් කරපු Perfect Crown ඩ්‍රාමා එකේ පළවෙනි කොටස ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් මේ කතාව විශේෂ වෙන ප්‍රධාන හේතුව තමයි මේකේ ප්‍රධාන චරිතය රඟපාන්නේ අපි හැමෝගෙම ආදරණීය අයියෝ සහ ලව්රුනානා හරහා ලෝකෙම හදවත් හොරගම් කරු බයන් නෝසියෝ. මේ දෙන්න එකතු වෙලා කරන පළවෙනි ඩ්‍රාමා එක තමයි මේක. අනෙක් පැත්තේ මේ කතාව සිද්ධ වෙන්නේ 21 වෙනි සියවසේ. ඒ කියන්නේ නූතන කොරියාව ඇතුලේ තම රජපෞලක් පාලනය කරන ව්‍යවස්ථාපිත රාජාණ්ඩුවක් පැවතුණු මොන වගේ වෙයිද කියන අපූර්ව සංකල්පයේ උඩයි. ඉතින් පළවෙනි කොටසෙන් මොකද වුනේ කියලා හරියටම සිංහලෙන් දැනගන්න මේ වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න. channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. හරි අපි යමු කතාවට. ඉතින් මේ කතාව ඇතුළටම යන්න කලින් අපි ප්‍රධාන චරිත දෙක අඳුර ගන්න ඕනේ. මොකද මේ චරිත දෙක තියෙන එකිනෙකට වෙනස් සම්පූර්ණ වෙනස් ජීවිත කතා දෙකක්. පළමුවෙන්ම අපිට හමු වෙන්නේ සොන් හියුජු. මේ චරිතයේ පනපවන්නේ අයියු. හියුජු කියන්නේ කොරියාවේ තියෙන විශාලතම ව්‍යාපාරික රාජ්‍යයක් වෙන කාසා ගෲප් එකේ දියණිය වෙන කාසා බියුටි කියන සාහිත්‍ය රූපලාවන්‍ය සමාගමේ CEO වරියයි. ඉතින් බැලු බැලමට ඇයට හැමදේම තියෙනවා. රූපය, සල්ලි, බලය හැමදේම. හැබැයි ඇගේ ජීවිතේ එක ලොකු රහසක් තියෙනවා. ඇයගේ පියාදාව සාමාන්‍ය වැසියෙක් වුණු මවකට උපන් අවජාතක දරුවෙක්. මේ හේතුව නිසා කොරියාවේ ඉහළ ප්‍රභූ පැලැන්ති ඇයව කොන් කරනවා. ඇයට කොච්චර සල්ලි තිබුණා කුලයෙන් නඩු කෙනෙක් විදිහට තමයි ඇයව සලකන්නේ. ඇයට ඕනේ කරන්නේ කොහොම හරි Tamanට නැති උසස් සමාජ තත්ත්වය ලබා ගන්නයි. ඉතින් දැන් අපි හැරෙමු අපේ කතාවේ වීරයාගේ පැත්තට. ඒ තමයි ග්‍රෑන්ඩ් ප්‍රින්සස් අයන්. මේ චරිතය රඟපාන්නේ බයොන් යෝසියෝ. අයන් කියන්නේ චරිතයේ වත්මන් රජයේ පවුලේ දෙවෙනි කුමාරයා. කොරියානු ජනතාව ඔහුට පණ ඇරලා ආදරය කරනවා. හැබැයි ඇත්තම තත්ත්වය ඒක නෙවෙයි. ඔහු නාමික කුමාරයෙක් වුණාට ඔහුට අයිති කියලා කිසිම දෙයක් නැහැ. වත්මන් රජතුමා වෙන්නේ ඔහුගේ අයියාගේ මරණයෙන් පස්සේ සිහසුනට පත් වුණ අවුරුදු 8 පුංචි දරුවෙක්. මේ පුංචි රජතුමා වෙනුවෙන් වැඩ බලන්න රිජන්ට් කෙනෙක් විදිහට කටයුතු කරන්නේ අයන් කුමාරයා වුණත් ඔහුට කිසිම සැබෑ දේශපාලන බලයක් නැහැ. ඉතින් හැමදේම පාලනය කරන්නේ රාජමාලිගාවේ ඉන්න කුරු රජිනා සහ අගමැතිවරයායි. කෙටියෙන් කිව්වොත් හුයිජුට සල්ලි සහ බලය තියෙනවා. හැබැයි සමාජ තත්ත්වයක් නැහැ. අයන් කුමාරයාට උසස් රාජකීය තත්ත්වයක් තියෙනවා. හැබැයි සල්ලි සහ සැබෑ බලය නැහැ. ඉතින් කතාව ආරම්භ වෙන්නේ හරිම උත්කර්ෂවත් විදිහට පවත්වන රාජකීය උපන්දින සාදයකින්. මේ සාදයට අපි හුයිජුත් සහභාගී වෙනවා. ඇය ඇවිත් ඉන්නේ තමන්ගේ පවුලේ ණයට එල්ලෙමින් විවාහ පීඩනයෙන් බේරෙන්න ක්‍රමයක් හොයාගෙනයි. හුයිජුගේ පවුල ඇයව බලෙන්ම වයසක ව්‍යාපාරිකයෙක්ට විවාහ කරලා දෙන්නයි හදන්නේ. මොකද ඇය අවජාතක දරුවෙක් නිසා ඇගේ පවුලට වැඩක් ගන්න පුළුවන් එකම ක්‍රමය ඒක කියලා වුන් හිතනවා. ඉතින් මේ සාදේ අතෝදෙද්දී හුයිජු අහම්බෙන් දකිනවා අයන් කුමාරයව. ඔහු හැමෝටම hina වෙනවා. සංග්‍රහ කළත් ඔහුගේ ඇස් ඇතුලේ තියෙන තනිකම සහ අසරණකම හුයිජුට එකපාරටම තේරුම් යනවා. ඒ වෙලාවේ තමයි ඇගේ ඔළුවට සුපිරිම අදහසක් එන්නේ. ඇයි මට බැරි මේ කුමාරයාව මගේ පැත්තට හරව ගන්න. මට සමාජ තත්ත්වය ඕනේ. ඔහුට තමන්ගේ දේශපාලන ස්ථාවර රැක ගන්න ශක්තිමත් සහකරුවෙක් ඕනේ. අපි දෙන්න එකතු වුණොත් මේක ව්‍යාපාරික ලෝකයේ ලොකුම ජයග්‍රහණයක් වෙයි. නමුත් ඒ වෙලාවේ මාලිගාව ඇතුලේ තවත් ලොකු කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙනවා. රජින සහ අගමැතිවරයා සැලසුම් කරනවා අයන් කුමාරයා ඔවුන් කියන විදිහට වැඩ කරන්න. ඔවුන්ගේ පැත්තට ඉන්න කාන්තාවක් බලෙන්ම විවාහ කරලා දෙන්න. ඒ හරහා අයන් කුමාරයාට තියෙන මහජන ආකර්ෂණය නැති කරලා ඔහුව සම්පූර්ණ දේශපාලනේ ඉවත් කරන්න අය ඔවුන්ට ඕනේ කරන්නේ. ඉතින් දැන් තමයි කතාවේ හොඳම හරියෙන්නේ. සාදේ අවසන් වෙලා අයන් කුමාරයා තනියම මාලිගාවේ නිසංසල උද්‍යානයකට වෙලා කල්පනා කර කර ඉන්නවා. ඔහු ඉන්නේ තමන්ගේ අනාගතය ගැන ලොකු බියකින් සහ කලකිරීමකින්. අන්න ඒ වෙලාවේ අපේ හුයිජු කිසිම බයක් නැතුව කුමාරයා ඉස්සරහට යනවා. සාමාන්‍ය රාජකීය කෙනෙක් ඉස්සරහට යද්දී තියෙන බය නැතුව ඇය කෙලිම කුමාරයාගේ ඇස් දෙක දෙස බලා කියනවා කුමාරයෙනි මම ආවේ ඔබට ව්‍යාපාරික යෝජනාවක් ගේන්න. අපි දෙන්න කසාද බතිමු. හැබැයි ඔයාලට හිතා ගන්න පුළුවන් දේ වෙලාවේ අයන් කුමාරයාගේ මූණ වෙච්ච විදිය. ਉਹ සම්පූර්ණයෙන්ම හොල්මන් වෙනවා. ඔහු හුයිජුව ප්‍රතික්ෂේප කරලා එතන යන්න හදනවා. හැබැයි හුයිජුව එතනින් නවතින්නේ නැහැ. ඒ තාම බුද්ධිමත් විදියට කුමාරයා මූණ දිහා තියෙන දේශපාලනික තර්ජනය ගැන කරුණු පැහැදිලි කරනවා. ඔබ රජිනගේ ලණුවට අහු වෙලා අකමැති කෙනෙක් කසාද බැඳලා මුළු ජීවිතේම හිරකරුවෙක් වෙන්නද හදන්නේ. මාව කසාද බැන්දොත් මගේ සල්ලි සහ මගේ සමාගමේ බලය පාවිච්චි කරලා ඔබට රජිනට එරෙහි ශක්තිමත්ව නැගී සිටින්න පුළුවන්.
මට ඕනේ ඔබේ රාජකීය නාමය විතරයි. අපිට පුළුවන් රහස් ගිවිසුමක් ගහලා ලෝකෙට පේන්න විතරයි විවාහ වෙන්න. ඉතින් මේ කතාව ඇහුවට පස්සේ අයියන් කුමාරයාට තේන මේ ඉස්සරහින් ඉන්න සාමාන්‍ය කෙල්ලෙක් නෙමෙයි. අතිශය භයානක වගේම දස්ස ව්‍යාපාරයේ කාන්තාවක් කියලා. හැබැයි ඔහු ඒ වෙලාවෙම කෙලින් කැමැත්ත දෙන්නේ නැහැ. පළවෙනි කොටස අවසන් වෙන්නේ අතිශය කුතුහලයක් ඉතිරි කරලා. රජිනි විසින් කුමාරයාට විවාහ වෙන්න බල කරන්න දර්ශනයකුත් ඒ අතර හුයිජු තමන්ගේ සැලසුම ඊළඟ පියවර තබන සූදානම් වෙන ආකාරයක් පෙන්වන්නේ පළවෙනි කොටස හිමාවටපත් වෙනවා. ඉතින් යාළුවනේ ෆේබෙක් ක්‍රාව් පළවෙනි කොටස ගැන මගේ අවසන් අදහස තමයි මේක 2026 වසරේ අනිවාර්යයෙන්ම නැරඹිය යුතු K-drama එකක්. සාමාන්‍ය රෝම්-කෝම් කතා වගේ නෙමෙයි. මේකේ තියෙන රාජකීය පසුබිම් දේශපාලන කුමන්ත්‍රණ සහ ගිවිසුම් විවාහය කියන සංකල්පය නිසා කතාව එකදිගටම කුතුහලයෙන් බලන්න පුළුවන්. ඔයාලත් මේ ඩ්‍රාමා එක බැලුවද? පළවෙනි කොටස ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ෂෙයා කරන්න. ඊළඟ කොටසේ මේ වගේම රසවත් විස්තරයක් අරන් ඉක්මනින් මෙන්න. එතකන් හැමෝටම සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.